තමන්ගේ සැබෑ භාරකරුවට රට භාර දුන්නා. මහින්දට පුළුවන් ද ප්‍රභාකරන්ව මට්ටු කරන්න කියලා සමහරක් කියද්දි මහින්ද රාජපක්ෂ නම් ජනාධිපතිවරයා හඬින් නොව වැඩෙන්ම කරලා පෙන්නුවා. ප්‍රභාකරනුත් හිතුවේ දැන් අපිට ලේසියි කියලා. හැබැයි ප්‍රභාකරනුත් දැනන් හිටියේ මහින්ද රාජපක්ෂ කියන දේශපාලනඥයා ගැන විතරයි. හැබැයි ගිරුවාපත්තුවේ මහින්දව හඳුනා ගන්න ප්‍රභාකරන්ටවත් බැරි වුණා. කැබිති ගොල්ලෑවේදී බෝම්බ ගහලා දරුවොත් මැරෙද්දි නොබියව එතනට ගියපු මහින්ද ජනපති එක පොරොන්දුවක් දුන්නා. මම ත්‍රස්තවාදය සහ මුලින්ම නැති කරනවා කියලා. සර් මේ මහත්මයා කියලා පුතේ මං දැක්ක මේ වැඩි කියලා. මොන පත්තරේද දන්නේ නැහැ. ලංකා දීව පත්තරේ පෙන්වන තමයි කවුද මේ මමයි නාත්තන්න ඕන. ඒක අර නාත්තන්න බෑ. ඒ බය නැතුව ඉන්න. නාත්තන්න ඕන මම. ඔයගොල්ලෝ දැන් ගහලා දැන් මේක නවත්තනවා. තව චුට්ටක් ගිහින් ඔයාලා මෙච්චර මේ මේ දුක්මාලකාරයෝ කියලා මම නාත්තනවා යෝක. ප්‍රභාකරන් ඇවිල්ලා බෑ. ළඟට ගෙනල්ලා තමයි නාත්තන්නේ. බැහැ. බෑ.